සාදරයෙන් පිළිගන්නවා මයින්ඩ් ස්පොට් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන දැනුම් පිපාසිතයන්ව. ඔන්න අද අපි කතා කරන්න යන්නේ උරුලෑවා ගැන. කියමනක් තියෙනවනේ උරුලෑවා ගිය පාරත් එක්ක ගඳයි කියලා. සත්තු වත්තට ගියා නම් ඔයාලට මේ අපූරු ගඳ ගහන සතා දැක ගන්න පුළුවන්. උරුලෑවගේ වලිගය ගාව තෙල් නිපදවන්න පුළුවන් ග්‍රන්ථි දෙකක් තියෙනවා. මේ ග්‍රන්ථි වලින් නිපදවෙනවා මේදමය දියරයක්. ඒක විශේෂ දුර්ගන්ධයකින් යුක්ත වෙනවා. ඒවා මේ දේ හින්දා ඉක්මනින් ඉවත් වෙන්නෙත් නැහැ. තමන්ව අල්ලගෙන කන තමන්ට හානි කරන්න එන සත්තුන්ගෙන් බේරෙන්න උරුලෑවන්ට මේ ග්‍රන්ථි වලින් නිපදවෙන මේදය විශාල වාසියක්. කවුරු හරි හතුරෙක් ළඟට එනකොට උරුලෑව මේ දුර්ගන්ධ දියරය විදිනවා. මේවා ඇස්වල වැදුනොත් මොහොතකට ඇස් පේන්නේ නැතුව යනවා. ඒ වෙලාවට උරුලෑවට සත්තුන්ගෙන් බේරිලා පැන ගන්න පුළුවන්. ඉතින් උරුලෑව මේ තරම් ගඳ ගහන්නේ මෙන්න මේ මේදමය දියරය හින්දා. ඉතින් ඔයාලා මොකද හිතන්නේ අද අපේ වීඩියෝ එක ගැන? ඔයාලගේ අදහසත් අපිට කියන්න. ඒ වගේම මයින්ඩ් ස්පොට් අපේ YouTube channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.